මම රෑම්ප් එකකට ගහලා තියෙන්නේ මේ හයි වැලියු කාගෝ, මේ සිගරට් අරන් යන්න තියෙන්නේ. මේ රෑම්ප් එකට ගැහුවා. මේකේ මේ දැන් මගේ ලෝඩින් එක පටන් අරන් තියෙනවා. රෙඩ් එක පත්තු වෙලා තියෙන්නේ. මේ හයිඩ්‍රොලික් ලොක් එකක් මේ තියෙන්නේ. මේකේ වෙන්නේ මම පාක් කරාට පස්සේ මේගොල්ලෝ ලෝඩ් කරනකොට මේ ලොක් එක ඇතුළට ඇවිල්ලා මෙතනින් ඒ අවශ්‍ය රෝදේ ප්‍රමාණයට මේක හයිඩ්‍රොලික් එකෙන් තල්ලු කරලා පිටිපස්සට ගන්නවා. පිටිපස්සට අරගෙන ඒ ඇතුළට මේ මේක ඇතුළට ගියාට පස්සේ ඒක ගානට ඇවිල්ලා හිර වෙනවා. මේක මං මේ ලෝඩ් එක ඉවර වුණාට පස්සේ මං පෙන්නන්නම් කොහොමද වෙන්නේ කියලා.